ඉතින් අද ඔයාලා මාත් එක්ක එකතු වෙලා ඉන්නේ මගේ පළවෙනි YouTube වීඩියෝ ටියුටෝරියල් එකක්. අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ මගේ පළවෙනි ටියුටෝරියල් එකෙන් මේ විදිහේ පැටර්න් එකක් මේ සරල shapes use කරලා හදාගන්නේ කොහොමද කියන එක ගැන ඔයාලව දැනුවත් කරන්න. ඉතින් මේ විදිහේ පැටර්න් එකක් හදන්න අද මම use කරන software එක Adobe Illustrator software එක. ඉතින් මුලින් මේ විදිහේ software එක open කරගෙන artboard එකක් හදාගන්න. මම අද pixel 1900ක් දිග 1900ක් පළල artboard එකක් තමයි පාවිච්චි කරන්නේ. ඊට පස්සේ මෙන්න මේ විදිහට ellipse tool එක use කරලා ඔයාලට පුළුවන් මේ background එකේ colors අයින් කරලා outline එක විතරක් දීලා pixel 300ක් පළල 300ක් දිග රවුමක් හදාගන්න. මේ රවුමට මෙන්න මේ විදිහ 0.1ක thickness එකක් දෙන්න. ඒක දීලා මේ විදිහට artboard එකට ඒ රවුම align කරගන්න. ඒ විදිහට align කරගත්ත එක මේ විදිහට එක මත උඩ copy paste කරගෙන ඒකට අරකට වැඩි ගානේ pixel 700ක් දෙන්න. ඒ විදිහට ඔයාලට පුළුවන් දිගටම මේක repeat කරන්න. එහෙම repeat කරලා ඔයාලට පුළුවන් මෙන්න මේ දිග පල්ලම ඔයාලට පාවිච්චි කරලා වන්න පුළුවන් ලේසියෙන්ම මේ විදිහට හදාගන්න. 1500ක් මේ විදිහට දීලා ඊට පස්සේ අන්තිම එක අපි 1500ක් 1700ක් දීලා මේ විදිහට රවුම් පහක් එක මත එක හදාගන්න. ඊට පස්සේ object වල මේ තියෙන expandability කියන option එකෙන් මේක expand කරගන්න පුළුවන්. මේ විදිහට හරි මැද ඉඳලා කොටුවක් ඇඳ ගන්න ඕනේ මේ වගේ එක මුල්ලකට. ඊට පස්සේ ඒක select tool දීලා මේ pathfinder tool එකේ මෙන්න මේ option එක click කරන්න. දැන් මේ pathfinder tool එක දුන්නාට මේ විදිහට ඇතුලේ සුදු පාට කෑලි ඉතුරු වෙනවා. ඒක ඒ object එක ungroup කරලා මේ විදිහට ඒ දේවල් ටික delete කරගන්න. ඊට පස්සේ මෙන්න මේ tool එක use කරලා ඔයාලට පුළුවන් මේක flip කරලා මේ විදිහට copy කරගන්න. ඊට පස්සේ ඒක ගානට මේ විදිහට align කරගන්න පුළුවන්. උඩ එකට යට එක ගානට fit වෙන විදිහට. ඊට පස්සේ මේ විදිහට තව පාරක් copy කරගන්න. දැන් මේ විදිහට perfect circle එකක් ඔයාලට කොටස් 4කින් එක ලැබෙනවා. මේ විදිහට තව පාරක් flip කරගෙන මේ විදිහට line කරගන්න උඩ object එකේ ගානටම. ඒකට color එකක් add කරගත්තාම ලේසියෙන් වෙන් කරලා අඳුර ගන්න පුළුවන් අපිට. ඒ විදිහට color එකක් add කරලා ඔයාලට පුළුවන් මේ විදිහට මේක හදාගන්න. ඊට උඩ මේ තියෙන මේක පාවිච්චි කරලා ඒක copy කරලා ඒක මතටම paste කරගෙන මේ විදිහට පල්ලට ඇද ගන්න පුළුවන්. ඒකත් මේ විදිහට අනිත් පැත්තේ මේකට align කරගන්න. align කරගෙන මේ අනිත් තියෙන අපි මුලින් use කරපු object එක delete කරලා මේක ටිකක් zoom out කරගෙන මේ විදිහට තියාගන්න. ඊට පස්සේ object creating tool එක තියෙනවා. ඒ tool එක පාවිච්චි කරලා මේ විදිහට ඔයාලට පුළුවන් මේ object මේ අතර තියෙන හිඩස් වල තියෙන මේ කැපෙන කොටස් ටික මේව කරන්න. ඊට පස්සේ මේ විදිහට delete කරන්න පුළුවන්. delete කරලා ඔයාලට පුළුවන් pathfinder tool එකෙන් මේ විදිහට එක object එකක් බවට මේක පත් කරගන්න. ඊට පස්සේ ඔයාලට ලේසියෙන්ම කරන්න තියෙන්නේ මේ object එක copy paste කරගෙන දිගින් දිගටම copy paste කර මේ විදිහට ඔයා කැමති විදිහේ pattern එකක් ඔයාලට ලේසියෙන් හදාගන්න පුළුවන්. දැන් අපි බලමු මේ පළවෙනි pattern එක කොහොමද හදාගන්නේ කියලා. හරි simple. මේ විදිහට copy කරගන්න පුළුවන්. CTRL button ALT button එක ඔබාගෙන ඇද්දාම automatically copy වෙනවා. අර ඕන තැනට copy කරලා drag කරලා දාන්න පුළුවන්. නැත්තම් CTRL එකයි C එකයි CTRL එකයි F එකයි ඔබලා එක මත එක copy එකක් දාගන්න පුළුවන්. දැන් ඔයාලට පේනවා අර තිබ්බ පොඩි round පහකින් මේ වගේ ලස්සන pattern එකක් ලේසියෙන් හදාගන්න පුළුවන් Adobe Illustrator software එක පාවිච්චි කරලා. අපි මේ වගේ තව මේක expand කරගෙන අපිට පතුර ගන්න පුළුවන් ලස්සනට. ඒ වගේම තව මේක අපි එකක් copy කරලා පැත්තකට අරන් අපි මේකෙන් තව pattern එකක් හදා ගන්නවා.
මේ පැටර්න් එකේදී කරන්නේ අර කලින් පැටර්න් එකේ වගේම අපි කොපි කරගන්න එක වෙන ඇන්ගල් එකකට රොටේට් කරගන්නවා. ඒ රොටේට් කරගද්දි සම්පූර්ණයෙන්ම වෙනස් පැටර්න් එකක් තමයි අපිට ලැබෙන්නේ. මේක මේ විදිහට රොටේට් කරනවා. ඊපස්සේ මම මේක කොපි කර එක ළඟට මේ විදිහට පේස්ට් කරගන්නවා. ඔයාලට පේනවා දැන් ඇත්තම කිව්වොත් මෙතන තියෙන්නේ රවුම කියන ෂේප් එක විතරයි. හරිම සිම්පල් වැඩක්. ඔයාලට try කරලා බලන්න පුළුවන්. මේ විදිහට ඔයාලට ලස්සන පැටර්න්ස් හදා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට අවශ්‍ය විදිහට මේව group කරගෙන ඔයාලට අවශ්‍ය විදිහට මේ කලර්ස් වෙනස් කරගන්න පුළුවන්. ඔයාලට අවශ්‍ය විදිහට කලර්ස් වෙනස් කරගන්න පුළුවන්. ඇත්තටම කිව්වොත් Illustrator වලින් මේ වගේ වැඩක් කරගන්න ගොඩක් ලේසි. උදාහරණයක් විදිහට අපිට ඇඳුමක පැටර්න් එකක් වගේ එකක් මේ විදිහට ලේසියෙන්ම හදා ගන්න පුළුවන්. ඇත්තම කිව්වොත් මට නම් ලේසිම software එක තමයි Adobe Illustrator. අනිත් softwares වලට සාපේක්ෂව ඉතින් මීට අමතරව Corel Draw, Photoshop තව ගොඩක් softwares තියෙනවා මේ වගේ දේවල් ලේසියෙන්ම හදන්න පුළුවන්. මම ඉස්සරහට බලාපොරොත්තු වෙනවා මේ වගේ තව ටියුටෝරියල් ගොඩක් ඔයාලට අරන් එන්න මේ විදිහට Adobe Illustrator software එක වගේම අනිත් softwares පාවිච්චි කරලා කොහොමද මේ වගේ ලස්සන designs කරගන්න කියන එක ඔයාලව දැනුවත් කරන්න. ඉතින් මේ මගේ පළවෙනි ටියුටෝරියල් එක. මම හිතනවා ඔයාලා මේ ටියුටෝරියල් එකෙන් යමක් ඉගෙන ගන්න ඇති කියලා. ඔයාලා යමක් ඉගෙන ගත්තා නම් මේ channel එක subscribe කරන්න, like කරන්න, share කරන්න.